මේ වෙනකොට රටේ තියෙන ආර්ථික තත්ත්වයක් එක්ක ගොඩක් දෙනෙක් අමතර ආදායම් මාර්ග හොයනවා. ඉතින් මම මේ කතාව මේ වීඩියෝ වලට කලින් වීඩියෝස් වලින් දැම්ම කියාගෙන යන දෙයක්. ඉතින් ඒ කට්ටිය වෙනුවෙන් තමයි ඇත්තරම දවසට පුංචි මුදලක් උපයන්න පුළුවන් වීඩියෝස් මම නිරන්තරයෙන් නිර්මාණය කරන්නේ. ඉතින් අද කතා කරන්න යන්නේ ඒ වගේ මුදලක් උපයන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ඇත්තටම මම thumbnail එකේ දාලා තිබ්බා වගේම අද අපි ලෑස්ති වෙන්නේ ඔයාලගේ පරණ ස්කූල් නෝට්ස් ටික එහෙමත් නැත්නම් පරණ පොත් ටික අන්තර්ජාලය ඇතුලේ විකුණන්න. ඉතින් මෙතනදී ඇත්තටම ඩොලර් 50ක මුදලක් ඔයාලට මේ හරහා උපය ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මෙතනදී කරන්න ලොකු දෙයක් නැහැ. ඔයාලට කරන්න තියෙන දේ මම වීඩියෝ එක මැද්දේදී ඉතාමත් පැහැදිලිව කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මම මේ කියන වෙබ්සයිට් එකේ මම කියන ගයිඩ්ලයින්ස් ටික ෆලෝ කරලා ඔයාලගේ ඉස්කෝලේදී කරපු නෝට්ස් ටික එහෙමත් නැත්නම් ඔයාලා යුනිකේදී කරගත්තු අසයින්මන්ට්ස් ටික ඔයාලට විකුණලා යම්කිසි මුදලක් උපය ගන්න හැකියාව හම්බ වෙනවා මම මේ කියන වෙබ්සයිට් එක හරහා. ඉතින් ඇත්තටම මෙතනදී අපිට හැම නෝට් එකක්ම විකුණන්න බෑ. මෙතනදී අපිට විකුණන්න පුළුවන් වෙන්නේ සාමාන්‍යයෙන් ස්ටුඩන්ට් කෙනෙක්ට වැලියබල් එහෙමත් නැත්නම් ස්ටුඩන්ට් කෙනෙක්ට වටිනවා කියලා හිතන නෝට්ස් විතරයි. ඉතින් ඒ හින්දා මේ වෙබ්සයිට් එකේදී හැම දෙයක්ම රියල් හියුමන්ස්ලා තමයි මොනිටර් කරන්නේ. ඉතින් ඒ හින්දා අපිට හැම නෝට් එකක්ම දාලා මේක ඇතුලේ විකුණන්න හම්බ වෙන්නේ නැහැ. මේකට යන්න ඕන ක්‍රමයක් තියෙනවා. එහෙමත් නැත්නම් මේක කරන්න ඕන විදිහක් තියෙනවා. මේ විදිහට අනුගතව තමයි අපිට මේ නෝට්ස් ටික එහෙමත් නැත්නම් අසයින්මන්ට්ස් ටික එහෙමත් නැත්නම් අපි ලියපු රිපෝට්ස් මොනවා හරි විකුණන්න වෙන්නේ. ඉතින් වැඩි කතා බහ නැතුව අපි බලමු මොකද්ද මේ වෙබ්සයිට් එක. ඒ වගේම මේ වෙබ්සයිට් එකේ කොහොමද මුදල් ගෙවන්නේ, ඒ වගේම මේකේ විත්ඩ්‍රෝවල් එක ගන්න කොහොමද, මේ වගේ හැම දෙයක් ගැනම අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕන විශේෂම දේ තමයි ඔයාලා තාමත් මේ වීඩියෝ එක බලන්නේ මාස්ටර් ටෙක්ව සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැතුව නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාඩම notification එක විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම master tech Instagram එකේ follow කරන්න, ඒ වගේම TikTok එකේ follow කරන්නත් අමතක කරන්න එපා. මොකද TikTok එකේ මම ඉස්සරහට giveaways කීපයක් දෙන්න හිතාගෙන ඉන්නවා. ඒ වගේම අපේ channel එක subscribersලා 20000ට ලං වෙලා තමයි ඉන්නේ. ඉතින් 20000 complete වෙනවත් එක්කම ඒකටත් ඔයාලට giveaway එකක් දෙන්න හිතාගෙන ඉන්නවා. එහෙනම් වැඩි කතා බහ නැතුව අද අපි ගිහිල්ලා බලමු මොකද්ද මේ පොත් ටික විකුණන්න පුළුවන් වෙබ්සයිට් එක. ඒ වගේම මේ වෙබ්සයිට් එකේ කොහොමද අපි වැඩ කටයුතු කරගෙන ඉස්සරහට යන්නේ කියන දේවල් ගැන. හරි ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්නවා අපි අද මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ studypool.com කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මේක ගැන මම ඉස්සරහට ඉන්ට්‍රොඩක්ෂන් එක දීගෙන යන්න කලින් මම මේ වෙබ්සයිට් එකට ලොග් වෙන්නම්. ඒ වගේම රෙජිස්ට්‍රේෂන් ප්‍රොසෙස් එක කොහොමද තියෙන්නේ, මේකේ ડોකියුමන්ට් එක සෙල් කරන්නේ කොහොමද, ඉතින් thumbnail එකේ තිබ්බ වගේ කොහොමද ඩොලර් 50ක් අපි කම්ප්ලීට් කරගන්නේ, මේ වගේ දේවල් ගැන අපි කතා කරනවා. ඉතින් මුලින්ම අපි මේ වෙබ්සයිට් එකට ලොග් වෙලා බලමු කොහොමද මේකේ රෙජිස්ට්‍රේෂන් ප්‍රොසෙස් එක තියෙන්නේ කියලා. ඉතින් මේකට අපි යන්න ඕනේ මුලින්ම studypool කියන වෙබ්සයිට් එකට. studypool.com කියන වෙබ්සයිට් එකට යන්න ඕනේ. මම studypool කියලා කීවර්ඩ් එක ටයිප් කරලා ඒක සර්ච් කරනවා. සර්ච් කරපුවම අපිට බලා ගන්න පුළුවන් පළවෙනි URL එක තියෙනවා studypool.com කියලා. ඉතින් මෙතන studypool.com කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි අපි වැටෙන්නේ. ඉතින් මෙතන තියෙනවා ලෝගෝ එක, ඒ වගේම මෙතන 24/7 study help කියලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේක යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක්ට වගේ න එයාලගේ assignments complete කරන්න, එතකොට ඒගොල්ලන්ගේ එක task complete කරන්න, මේ වගේ දේවල් වලට මේ වෙබ්සයිට් එක ගොඩක් යූස් කරන්න පුළුවන්. ප්ලේජරිසම් චෙක් කරගන්න, එතකොට ප්ලේජරිසම් නැති නෝට්ස් හොයාගන්න, මේ වගේ ගොඩාක් දේවල් මේ වෙබ්සයිට් එක හරහා කරගන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ අපිට බ්‍රීෆ්ලි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දීලා තියෙන්නේ. ඉතින් ඒ වගේ මම මේකේ රිවිව්ස් බලපුවහම ඇත්තටම හොඳට ගෙවීම් කරන වෙබ්සයිට් එකක් විදිහට තමයි මම මේකේ දැක්කේ. ඉතින් ඇත්තටම මෙතන අපේ පාර්ට් එක තියෙන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකේ නෙමේ. අපේ පාර්ට් එක තියෙන්නේ මෙන්න මේ ලින්ක් එක ඇතුලේ. ඉතින් මෙතන තියෙනවා study tools වලට එහා පැත්තෙන් sell docs කියලා ලින්ක් එකක්. ඉතින් අපි එතෙන්ට මුලින්ම ගිහිල්ලා බලමු කොහොමද ඒකේ ඉන්ටර්ෆේස් එක කියලා. ඉතින් මෙතන තියෙනවා හෙඩ්ලයින් එක විදිහට earn money by selling study documents කියලා. ඒ වගේම මෙතන මේගොල්ලෝ කියලා තියෙනවා ඔයාලට ඩොලර් 5000ක් වුණත් මාසෙකට උපයන්න පුළුවන්. ඒ වගේම මේකට මිලියන 10කට වැඩි ස්ටුඩන්ට් ට්‍රැෆික් එකක් මේ වෙබ්සයිට් එකට තියෙනවා කියලා. ඒ වගේම මෙතන තවදුරටත් මේගොල්ලෝ පැහැදිලි කරලා තියෙනවා you get up to $10 every time a student view one. ඒ කියන්නේ ඔයාලගේ document එක
එක ස්ටුඩන්ට් කෙනෙක් බලන එක වාරයකට ඔයාලට ඩොලර් 10ක මුදලක් මේ වෙබ්සයිට් එකෙන් ගෙවනවා කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් මෙතනදී withdrawal ගන්න method එක, ඒ වගේම මොන වගේ methods වලටද withdrawal එක ගන්න පුළුවන්, withdrawal එක ගන්න කරන්න ඕන, එහෙමත් නැත්නම් complete කරන්න ඕන criterias මොනවද, අපි හැම දෙයක්ම ඉස්සරහට step by step කතා කරමු. අපි මුලින්ම මේ වෙබ්සයිට් එකේ පහළට ගිහිල්ලා බලමු මේකේ මොන වගේ ඉන්ටර්ෆේස් එකක්ද තියෙන්නේ, ඒ වගේම top earners ලා කොහොමද ඉන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන දැන් recent top selling documents කියලා අපිට පේනවා මෙතන සාමාන්‍යයෙන් introduction to technology and body organization study guide, මේ වගේ study guides, ඒ වගේම integration notes, ඒ වගේම nursing note, surgical nursing note, ඒ වගේ මෙන්න මේ වගේ දේවල් තමයි මේකේ ඇත්තටම top selling එහෙමත් නැත්නම් recent top selling documents විදිහට බලා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙතනදී top earners ලා විදිහට එහෙමත් නැත්නම් මේ වෙබ්සයිට් එක හරහා වැඩිම මුදලක් උපයවපු 5 දෙනෙක් මේගොල්ලෝ මෙතන දාලා තියෙනවා. ඉතින් එක්කෙනෙක් ඩොලර් 83040ක් උපයලා තියෙනවා. එක්කෙනෙක් ඩොලර් 79408ක් උපයලා තියෙනවා. ඒ වගේම තවත් කෙනෙක් ඩොලර් 69831ක වගේ මුදලක් උපයලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මෙතනදී ඔයාලගේ ડોකියුමන්ට් එක ගොඩක් quality වෙන්න මේකෙදී ඔයාලගේ ડોකියුමන්ට් එක sell වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි. ඉතින් මම ඒක ගැන ඔයාලට කියන්නම් මම මොන වගේ ડોකියුමන්ට්ස්ද මේකේ sell කරන්න දාන්න කියන එකත් මම ඔයාලට කියන්නම්. ඉතින් ඇත්තට මේකේ විශේෂයෙන්ම කියන්න ඕන දේ තමයි මේකට අපිට copyright materials use කරන්න බෑ. ඒ කියන්නේ ඔයාලා කාගෙන්වත් හොරකම් කරපු එහෙමත් නැත්නම් ඔයාලා කාගෙන් හරි ගත්තු ડોකියුමන්ට්ස් මේකට අප්ලෝඩ් කරන්න බෑ. ඔයාලගේ own ડોකියුමන්ට්ස් විතරයි මේකට අප්ලෝඩ් කරන්න පුළුවන්. මොකද කොපිරයිට් එකක් තියෙන ඩොකියුමන්ට් එකක් මොනවා හරි අප්ලෝඩ් කරොත් එහෙම ඔයාලගේ ඩොකියුමන්ට් එක රිජෙක්ට් වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඉතින් ඒ හින්දා කොපිරයිට් තියෙන ඩොකියුමන්ට්ස් ඔයාලා මේකට යූස් කරන්න එපා. සාමාන්‍යයෙන් ඔයාලට කොපිරයිට් නැති ෆ්‍රී ඩොකියුමන්ට්ස් ගන්න ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. ඉතින් මෙතනදී භාෂාව ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට සිංහල, දෙමළ, ඉංග්‍රීසි ඕනම භාෂාවකින්, ජැපනීස්, චයිනීස් ඕනම භාෂාවකින් මේකට ඩොකියුමන්ට්ස් අප්ලෝඩ් කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපි බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් සිංහල කියලා අපි ටයිප් කරලා බලමු සිංහල ඩොකියුමන්ට්ස් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් සිංහල කියලා ටයිප් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන ඕන තරම් සිංහල භාෂාවෙන් තියෙන ඩොකියුමන්ට්ස් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේ තියෙන්නේ මේ ඩොකියුමන්ට්ස් ඔක්කොම සිංහලෙන් තියෙන්නේ. ඒ වගේම 80 pages තියෙනවා. මෙන්න මේ eBay drop shipping ගැන කියලා තියෙන drop shipping PDF තියෙනවා. මේ වගේ ගොඩක් දේවල් මේ වෙනකොට මේ වෙබ්සයිට්ස් හරහා සෙල් වෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලට මෙතනදී භාෂාව ප්‍රශ්නයක් කරගන්න එපා. භාෂාව ප්‍රශ්නයක් නැතුව ඔයාලට පුළුවන් සිංහල ડોකියුමන්ට්ස් උනත් ඔයාලා ලියන්න දක්ෂ කෙනෙක් නම් එතකොට මොනවා හරි යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලාට එහෙමත් නැත්නම් ඕනම ස්ටුඩන්ට් කෙනෙක්ට අත්‍යවශ්‍ය වෙන ડોකියුමන්ට්ස් ඔයාලා ගාව තියෙනවා නම් ඕනම භාෂාවකින් ඒවා මේකට අප්ලෝඩ් කරන්න. මම ඉස්සරහට කියන්නම් මොන වගේ අප්ලෝඩ් ප්‍රොසෙස් එකක්ද මේකට තියෙන්නේ කියලා. මොකද මේක සාමාන්‍යයෙන් අප්ලෝඩ් කරන්නේ ස්ටුඩන්ට්ලට අදාළ වෙනවා. එහෙමත් නැත්නම් ස්ටුඩන්ට්ලට වැදගත් වෙයි කියලා හිතන ડોකියුමන්ට්ස් විතරයි අපි මේකට අප්ලෝඩ් කරන්නේ. ඉතින් ඒ හින්දා අපි ඉස්සරහට ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් මම ආයෙත් යනවා මේ sell documents කියන ටැබ් එකට ගිහිල්ලා අපි මෙතන මුලින්ම අපේ account එකක් නිර්මාණය කරගෙන ඉමු මේකේ වැඩ පටන් ගන්න කලින්. ඉතින් මම මෙතනදී sign up කියන බටන් එක ක්ලික් කරනවා. ඔයාලට වෙන sign up එකට ආවට පස්සේ ඇත්තටම ඉතාමත් පුංචි විස්තර කීපයක් විතර අපිට දාන්න තියෙන අපේ මේල් එක, ඒ වගේම username එකට මම දාන්න mastertech කියලා දාන්නම්. password එක මම password එක generate කරනවා. mastertech කියන username එක මම copy කරගෙන මෙතන create account දෙනවා. create account දුන්නට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට load වෙලා අපිව land වෙනවා එක page එකකට land වුණාට පස්සේ අපිට මේකේ email verification එක කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මට ඇවිල්ලා තියෙන මේ විදිහේ verification mail එක. ඊට පස්සේ මම මේකේ verification mail එකට ගිහිල්ලා මේ account එක verify කරන්න බටන් එක click කරනවා. ඉතින් ඔයාලට පේනවා මේ වෙනකොට already අපේ mail එක create වෙලා තියෙන්නේ. එහෙමත් නැත්නම් already අපේ account එක create වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඇත්තටම terms of service කියලා අපිට page එකක් ඇවිල්ලා තියෙනවා. අපි අනිවාර්යෙන් මේක accept කරන්න ඕනේ. මම මෙතනදී tick එක දාලා I agree කියලා දෙනවා. I agree කියලා දුන්නට පස්සේ මෙතන මේගොල්ලෝ ස්කූල් එක අහනවා. මම මෙතනදී යුනිවර්සිටි එකත් සිලෙක්ට් කරලා මම මෙතනදී ඉස්සරහට යනවා. ඊට පස්සේ මම මෙතනදී done කියන එක සිලෙක්ට් කරාට පස්සේ හරි අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් අපිට මෙතනින් තමයි වැඩේ පටන් ගන්න තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලා මොකක්ම හරි ડોකියුමන්ට් එකක් අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහේ page එකක active කියන එක යටතේ තමයි ඔයාලගේ
ඩොකියුමන්ට් එක මේගොල්ලෝ පෙන්වන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඩොකියුමන්ට් එක සෙල් වෙන්න දාලා ඒක රිවිව් එකෙන් පාස් වුණාට පස්සේ ඔයාලගේ ඇක්ටිව් කියන සෙක්ෂන් එකේ ඔයාලගේ ඩොකියුමන්ට් එක බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් දැන් ඔයාලා කල්පනා කරනවා ඇති මේකට මොන වගේ ඩොකියුමන්ට්ස්ද අප්ලෝඩ් කරන්න පුළුවන් කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම ඔයාලට පුළුවන් ඔයාලා කරලා තියෙන ඕල්ඩ් අසයින්මන්ට්ස් මොන හරි තියෙනවා නම් එහෙමත් නැත්නම් ඔයාලා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලා කරලා තියෙන මොන හරි රිපෝට්ස් එහෙමත් නැත්නම් මොනහරි ආටිකල් වගේ දේවල් තියෙනවා නම් ඒවා ඔයාලට මේකට සබ්මිට් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් Q&A සෙෂන් වලදී question and answers තියෙන papers ඔයාලට මේකෙදි අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් අප්ලෝඩ් කරනකොට PDF මොඩල් එකෙන් අප්ලෝඩ් කරන්න මතක තියාගන්න. එහෙමත් නැත්නම් Word document එකක් විදිහට අප්ලෝඩ් කරන්න මතක තියාගන්න. ඉතින් ඇත්තට මම නම් මෙතනදී අද අප්ලෝඩ් කරන්න යන document එක මම PDF විදිහට හදලා තමයි මේක අප්ලෝඩ් කරන්නේ. ඉතින් බලමු මම මොකද්ද මේ වෙනකොට අප්ලෝඩ් කරන්න ඩොකියුමන්ට් එක කියලා. ඉතින් ඔයාලට මෙතන sell docs කියන තැනට ගියාට පස්සේ ඔයාලගේ ඩොකියුමන්ට් එක අප්ලෝඩ් කරන්න අවශ්‍ය කරන ඉන්ටර්ෆේස් එකට ඔයාලව වැටෙනවා. ඉතින් මෙතනදි කියලා තියෙනවා ඔයාලගේ ඩොක් එක අප්‍රූව් වෙන්න ඕනේ මේකෙදි අනිවාර්යයෙන්ම මේ ස්ටුඩන්ට්ස්ලාට මේක පෙන්වන්නේ. ඒ වගේම ඔයාලගේ ඩොකියුමන්ට් එකේ ප්ලේජරිසම් තියෙන්න විදිහක් නැහැ. ප්ලේජරිසම් කියන්නේ මේක චීට් කරන්න විදිහක් නැහැ. ඒ කියන්නේ මේගොල්ලෝ කියන්නේ කොපිරයිට්ස් තියෙන්න බෑ කාටවත්. ඒ කියන්නේ ඔයාලා තමන්ම හදපු ඩොකියුමන්ට් එකක් විතරක් නම් විතරයි මේකට අප්ලෝඩ් කරන්න කියලා කියන්නේ. ඉතින් ඒ හින්දා ඒක ගැන එහෙම ලොකුවට හිතන්න එපා. සාමාන්‍යයෙන් ඔයාලට ෆ්‍රී ඩොකියුමන්ට්ස් ඩවුන්ලෝඩ් කරගන්න ඕන තරම් විදි තියෙනවා. එහෙමත් නැත්නම් ඔයාලා ගාව තියෙනවා නම් ඉංග්‍රීසි බුක්ස් වගේ දේවල් ඔයාලට පුළුවන් ඒ දේවල් ස්කෑන් කරලා සාමාන්‍යයෙන් ඔයාලා ලියපු නෝට්ස් වගේ දේවල් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ දේවල් ස්කෑන් කරලා අප්ලෝඩ් කරන්න. ඉතින් මෙතනදී අත්අකුරු පැහැදිලිව තියෙන එක අනිවාර්ය දෙයක් වෙනවා. ඒ වගේම ඩොකියුමන්ට්ස් කළු වෙලා වගේ එහෙමත් නැත්නම් අව පැහැවෙලා තියෙන ඩොකියුමන්ට්ස් මේගොල්ලෝ අප්ලෝඩ් කරන්න එපා කියලා තමයි කියලා තියෙන්නේ. එහෙම අප්ලෝඩ් කරොත් එහෙම ඔයාලගේ ඩොකියුමන්ට් එක රිජෙක්ට් වෙන්න chance එක වැඩි. ඉතින් ඒ හින්දා හැමතිස්සෙම ඩොකියුමන්ට් එකක් අප්‍රූව් වෙන විදිහට අනිවාර්යයෙන්ම අප්ලෝඩ් කරන්න. ඉතින් මම මෙතනදී ඔයාලට පෙන්වන්න මම අප්ලෝඩ් කරන්න ඩොකියුමන්ට් එක මොකක්ද කියලා. ඉතින් මම ඩොකියුමන්ට් එකක් මමම හදපු ඩොකියුමන්ට් එකක් තමයි මම අප්ලෝඩ් කරන්න යන්නේ. STD report කියලා මේ තියෙන මම අප්ලෝඩ් කරන්න යන ඩොකියුමන්ට් එක. මෙතනදී අතරම් people suffering from STD sexual transmitted disease in Sri Lanka. මේක තමයි මම අප්ලෝඩ් කරන්න යන්නේ. ඉතින් මේක මම connecting communities කියන අසයින්මන්ට් එකකට හදපු ඩොකියුමන්ට් එකක්. සාමාන්‍යයෙන් වචන 7323ක තුනක් විතර තියෙන ඩොකියුමන්ට් එකක්. ඉතින් මේක සම්පූර්ණයෙන්ම social transmitted diseases ගැන කරලා තියෙන ඉංග්ලිෂ් ඩොකියුමන්ට් එකක්. ඉතින් මේක තමයි මම PDF එකක් විදිහට කන්වර්ට් කරලා මේක අප්ලෝඩ් කරන්න යන්නේ. ඉතින් ඇත්තට මේක මට අප්ලෝඩ් කරද්දි කිසිම බය වෙන්න දෙයක් නැහැ. මොකද මේකේ තියෙන හැම දෙයක්ම මම ටයිප් කරලා හදපු දේවල්. ඒ වගේම මෙතන හදපු හැම ඉමේජ් එකම මම තනියම නිර්මාණය කරපු දේවල් හින්දා මට මේකෙදී මේක අප්ලෝඩ් කරන්න බය වෙන්න දෙයක් නැහැ. මෙන්න මේ විදිහට මම ඇවිල්ලා මේක මම සේව් කරගන්නවා PDF එකක් විදිහට. සේව් as දීලා මම මෙතන ඩවුන්ලෝඩ්ස් වලට දීලා මේක මම PDF එකක් විදිහට සේව් කරගන්න. ඉතින් සාමාන්‍ය රිපෝට් එකක් වගේ දෙයක් අප්ලෝඩ් කරනකොට ඔයාලට chance එක වැඩි මේක අප්‍රූව් වෙන්න තියෙන. මොකද සාමාන්‍යයෙන් රිපෝට් එකක ඇබ්ස්ට්‍රැක්ට් එකක් තියෙනවා. මේක ඇත්තන අර තියෙන quality එකෙන්ම තියෙනවා කියන්නේ ඒ කියන්නේ තියෙන්න ඕන අවශ්‍යම දේවල් අත්‍යවශ්‍යම දේවල් තියෙනවා කියන්නේ මේක අප්‍රූව් වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි. ඉතින් images තියෙනවා නම් ඒ වගේම brochures ඒ වගේම flyers මොනවා හරි තියෙනවා නම් ඒ දේවලුත් එක්ක ඔයාලට මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. මේක ඇත්තටම අනිවාර්යයෙන්ම ඔයාලගේ documents වල reference තියෙනවද කියලා බලන්න මේ වගේ report එකක් අප්ලෝඩ් කරනවා නම්. ඉතින් ඒ හින්දා මේ වගේ report එකක් අප්ලෝඩ් කරනකොට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. Taman නිර්මාණය කරපු report එකක් හින්දා මේක අප්ලෝඩ් කරද්දි කිසිම විදිහකින් copyright එකක් වදින්න තියෙන chance එක ගොඩක් අඩුයි. ඒ වගේම තමයි ඔයාලා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඔයාලගේ පරණ අසයින්මන්ට්ස් මොනවා හරි තියෙනවනේ. එහෙමත් නැත්නම් ඔයාලගේ මොනවා හරි සෙමෙස්ටර් එකකට කරපු පරණ අසයින්මන්ට්ස් තියෙනවා නම් ඒ දේවලුත් මේවට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම question papers ඒ වගේම answer papers මේ වගේ දේවලුත් ඔයාලට මේකෙදී අප්ලෝඩ් කරන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් මම මෙතනදී මේ ඩොකියුමන්ට් එක තමයි අප්ලෝඩ් කරන්න යන්නේ. ඉතින් මම මෙතනදී කරන්නේ මෙන්න මේක drag and drop කරනවා මෙන්න මේ page එකට. හරි. මේක drag and drop කරද්දී ඔයාලගේ මෙන්න මේ වගේ දේවල් ටිකක් අහනවා. ඉතින් මෙතන I understand කියලා confirm කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේක confirm කරාට පස්සේ මේක file එක upload වෙනවා. හරි. මගේ නම් file එක upload වෙලා ඉවරයි. මම ඊට පස්සේ මෙතන okay කියන එක දෙනවා. okay කියන එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා මගේ file එක අප්ලෝඩ් වුණා. ඉතින් තාම තියෙන්නේ මගේ pending කියන. එහෙමත් නැත්නම්
ඩොක් එක පෙන්ඩිං කියන මෝඩ් එකේ තමයි තියෙන්නේ. මොකද මේගොල්ලෝ මේක මැනුවල් රිවිව් කරනවා. මැනුවල් රිවිව් කරලා මේකේ වැරදි නැත්තම් මේක ක්ලියර් නම් මේකේ කොපිරයිට්ස් මොකුත් නැත්තම් තමයි මේගොල්ලෝ මේක සයිට් එකට ඇප්රූව් කරන්නේ. ඇප්රූව් කරාට පස්සේ මේ ඩොකියුමන්ට් එක ඩොලර් 10ක් හම්බ වෙනවා මේ ඩොකියුමන්ට් එක එකපාරක් යම්කිසි ස්ටුඩන්ට් කෙනෙක් view කරලා බැලුවොත්. ඉතින් මෙතනදී ඇත්තටම මිලියන 10කට අධික ට්‍රැෆික් එකක් තියෙනවා කියන්නේ මිලියන 10න් ඔයාලගේ ඩොකියුමන්ට් එක 5 දිනක් බැලුවොත් එහෙම අනිවාර්යයෙන්ම ඔයාලට ඩොලර්ස් 50ක් මේකෙන් earn කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි මේකේ වැඩ කරන්න තියෙන විදිහ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා ගාව තියෙන ඩොකියුමන්ට්ස් ඕනම එකක් කොපිරයිට්ස් නැති ඩොකියුමන්ට්ස් ඔයාලට මේකට අප්ලෝඩ් කරන්න. ඒ වගේම අප්ලෝඩ් කරලා මේක ඩොක් එක අප්රූව්ඩ් වුණාට පස්සේ ඔයාලට පුළුවන් එක view එකකට ඩොලර් 10 ගානේ පේමන්ට් එක ඔයාලට ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තට මේක පේමන්ට් කරන සයිට් එකක් විදිහට තමයි මම නම් දකින්නේ. ඉතින් අපි බලමු කොහොමද මේකේ ඔයාලගේ wallet එකට එහෙමත් නැත්නම් ඔයාලගේ account එකට සල්ලි ගන්න කියලා. එහෙමත් නැත්නම් මේකේ විකිනෙන ඔයාලගේ note එක විකිනෙන ප්‍රමාණයට ඔයාලා කොහොමද මේකට සල්ලි ලබා ගන්න කියලා. ඉතින් මෙතනදී ඔයාලට යන්න ඕනේ මෙන්න මේ menu කියන item එකට. menu කියන tab එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන my balance කියන option එකට යන්න. my balance කියන option එකට ගියාට පස්සේ ඔයාලව land වෙනවා මෙන්න මේ වගේ page එකකට. හරි. මේ වෙනකොට මගේ balance එක සාමාන්‍යයෙන් තියෙන්නේ 0 කියලා තමයි තියෙන්නේ. එහෙමත් නැත්නම් මගේ balance එක 0යි කියලා තමයි තියෙන්නේ. ඉතින් මේ 0යි කියන එක සාමාන්‍යයෙන් ඩොලර් 50 වුණාට පස්සේ එහෙමත් නැත්නම් මේකේ minimum withdrawal එක තියෙන්නේ ඩොලර් 50න්. ඔයාලා ඩොලර් 50ක් මේකේ complete වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන withdraw money කියන එක click කරන්න. withdraw money කියන එක click කරාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන ඔයාලගේ මුදල් ටික ගන්න පුළුවන් options ටික. ඉතින් මම නම් recommend කරන්නේ Payoneer කියන option එකට ඔයාලගේ withdrawal එක ගන්න කියලා. මොකද අනිත් ඒවා වලට සාමාන්‍යයෙන් delay එකක් තියෙනවා. සාමාන්‍යයෙන් Payoneer වලට instantly payment එක ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතන මේගොල්ලෝ කියලා තියෙනවා minimum of $50 in your available balance is required to withdraw your money. ඒ කියන්නේ ඔයාලගේ monies withdraw කරන්න නම් අඩුම ඩොලර් 50ක්වත් complete වෙන්න ඕනේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේක 5 දෙනෙක්ට. ඒ කියන්නේ ඔයාලගේ document එක quality වෙන්න මේගොල්ලෝ suggest කරනවා වැඩි මේක බලන්න කියලා. ඉතින් ඒ හින්දා quality document එකක් upload කරොත් එහෙම ඔයාලට මේ ඩොලර් 50 කියන එක මහා ලොකු criteria එකක් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මේකේ වැඩ කරන විදිහ ගැන හොඳ idea එකක් ඇති කියලා මම හිතනවා. ඉතින් withdrawal එක ගන්නකොට Payoneer හරහා withdrawal එක ගන්න. ඒ වගේම ඔයාලගේ ඩොකියුමන්ට් සබ්මිට් වෙන විදිහට එහෙමත් නැත්නම් අප්රූව්ඩ් වෙන විදිහට අප්ලෝඩ් කරන්නත් මතක තියාගන්න. ඉතින් මම මෙතන sell docs වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මගේ pending docs එකක් තියෙනවා. ඉතින් මේක approve වුණාට පස්සේ මේක මෙතෙන්ට තමයි වැටෙන්නේ. එහෙමත් නැත්නම් docs approved කියන තැනට තමයි වැටෙන්නේ. එහෙමත් නැත්නම් doc එක decline වුණොත් එහෙම මෙතන docs decline කියන තැනට වැටෙනවා. එහෙම වුණොත් එහෙම ඒක decline වෙන්න හේතුව මොකද්ද කියලා බලලා ඒක හදලා නැවත upload කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් doc එක approve කරගන්න. ඉතින් මේක තමයි මේකේ වැඩ කරන්න තියෙන විදිහ. ඉතින් මම හිතනවා මේක ගැන හොඳ අදහසක් ඇති කියලා account එක නිර්මාණය කරන තැන ඉඳන් කොහොමද ඩොකියුමන්ට් එක සෙල් කරන්නේ, ඩොකියුමන්ට් එක සෙල් කරනකොට මොනවද අපි බලන්න ඕන දේවල්, ඒ වගේම ඔයාලගේ money withdraw කරගන්නේ කොහොමද, ඒ වගේම minimum withdrawal එක කීයද කියන එක ගැනත් ඔයාලට හොඳ idea එකක් ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වෙනකොට මේ වෙබ්සයිට් එකේ වැඩ කරන කවුරු හරි ඉන්නවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මොකද මේකේ වැඩ කරන එක මහා ලොකු දෙයක් නැහැ. ඔයාලට දවසට එක ඩොකියුමන්ට් එකක් අප්ලෝඩ් කරත් ඒ ඩොකියුමන්ට් එක පැය 48ක් ඇතුළත රිවිව් වෙලා මේකට සබ්මිට් වෙනවා. සබ්මිට් වුණාට පස්සේ මේකේ එක ඩොකියුමන්ට් view එකකට ඔයාලට ඩොලර් 10ක් ගෙවනවා. ඉතින් ඒ ඩොලර් 10න් 10ව 5ක් ඔයාලා කම්ප්ලීට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ Payoneer account එකට ඩොලර් 50ක withdrawal එකක් ගන්න. ඉතින් ඒ හින්දා එහෙම තමයි මේකේ වැඩ කටයුතු කරගන්න තියෙන්නේ. ඉතින් ඒ හින්දා කරලා බලන්න ඔයාලගේ ඩොකියුමන්ට්ස් තියෙනවා නම් මේකට සබ්මිට් කරලා බලන්න. ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ පරණ පොත් ටික විකුණලා ඩොලර් 50ක් උපය ගන්න. ඉතින් මම හිතනවා වීඩියෝ එකෙන් පස්සේ ඔයාලට මේ හැම දෙයක්ම හොඳට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මොකක් හරි අපහැදිලි තැනක් තියෙනවා නම් මේ වීඩියෝ එක සම්බන්ධයෙන් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ලෑස්ති ඒ කමෙන්ට් හැම එකක්ම කියවන්න. ඒ වගේම උත්තර දෙන්න පුළුවන් කමෙන්ට් එකක් තිබ්බොත් අනිවාර්යයෙන්ම මම උත්තරයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි ඔයාලා තාමත් මේ වීඩියෝ එක බලන්නේ මාස්ටර් ටෙක් එක සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැතුව නම් දැම්ම පහල තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම ඊට හැපෙතින් තියෙන නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම නොටිෆිකේෂන් එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මොකද මම මේ වගේ වීඩියෝ සීරීස් එකක් මාසයක් පුරාවට කරන්න හිතාගෙන ඉන්නවා. ඒ කියන්නේ වීඩියෝස් 20ක් හෝ 30ක් ඊමනි සම්බන්ධව කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඒ ගැනත් ඔයාලට අප්ඩේට් එකක් ගන්න පුළුවන් notification bell icon එක ඔබලා notification all දාලා තියාගත්තොත් එහෙම. ඉතින් තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. මාස්ටර් එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. TikTok වල follow කරන්න. Instagram වල follow කරන්න.
මේ වගේ තාක්ෂණික ලෝකේ අලුත්ම විස්තර ගොඩක් එක e-money sites ගොඩක් එක ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.